අයබෝන් කියලා පිළිගන්නවා YouTube channel එකට. අද අපි බලන්න යන්නේ අපි උදාහරණයක් විදිහට ගත්තොත් Photoshop software එක අපි ඒක use කරලා අපි මොකක් හරි ෆොටෝ එකක් edit කරාට පස්සේ ඒ ෆොටෝ එක උදාහරණයක් විදිහට ෆොටෝග්‍රැෆර් කෙනෙක් අපි හිතුවොත් ඔයා ගන්න ෆොටෝස් වල ඔයාට අයිතියක් තියෙනවා copyright එක. මේක කොහොමද අපි අපේ image වලට add කරන්නේ? ඒක න art work වලට add කරන්නේ. බලමු කොහොමද මේක කරන්නේ කියලා. වැඩි කතා නැතුව අපේ වීඩියෝ එක. හොඳයි මම Photoshop open කරගෙන ඉන්නවා මේ විදිහට. මේකේ දැන් මේ ඩිසයින් එකක් කරලා තියෙන්නේ මෙතන. මේ ඩිසයින් එක කරලා මට ඕන මේකට මගේ copyright details set කරන්න. මේක add කරාට පස්සේ අපිට ලැබෙන දේවල් මොනවද කියලා අපි මුලින්ම කතා කරමු. අපි මේ image එකට අපේ data add කරාට පස්සේ ඒකෙන් ඔයාලට පුළුවන් මේක අයිතිය ඔයාලට කියලා ඔප්පු කරන්න. ඒ කියන්නේ copyright එක. ඔයා කරපු artwork එකක් නම් ඔයාලට මේකේ අයිතිය මට තියෙන කියලා ඔප්පු කරන්න මේ copyright data වලින්. එහෙම නැත්නම් meta data කියලා කියන්නේ ඒවට තමයි. අපි බලමු මේ කොහොමද මේ Photoshop software එකේදී add කරන්නේ කියලා. ඔයා මේ data add කරන්න යන්න ඕන. file කියන එකට ගිහිල්ලා ඒකේ file info මේ short key එක තමයි alt shift control I. ඊපස්සේ ඔයාලට එනවා මෙන්න මේ වගේ box එකක්. මේ වගේ window එකක්. මේකේ මෙතන untitled තියෙන මම තාම මේක save කරලා නැති හින්දා මෙතනින් ආ save කරාට පස්සේ ඔය save කරපු name එකෙන් පෙන්නනවා. ඊපස්සේ basic camera data මේ වගේ එතන option ගොඩක් තියෙනවා. මේක basic කියන එකේ මුලින්ම බලමු document title කියන එක. document title කියන්නේ ආ කරන artwork එක. අපි උදාහරණයක් ගමු wedding photo shoot එකක් කරා කියලා. අපි XK YK wedding photo shoot එක තමයි කරේ. මෙතනින් ඔයාලට දාන්න පුළුවන් X and Y wedding photo shoot කියලා දාලා ඒ කියන්නේ අපි කරපු ඒ artwork එකේ අපේ title එක තමයි මෙතන දෙන්නේ. author කියන තැනට ඔයාගේ name එක දෙන්න පුළුවන්. මම මේ document කියන තැන test කියලා දීලා මේ author කියන තැනට මගේ නම දෙනවා මේ විදිහට. මේ විදිහට මම document title එකයි author කියන එක add කරා. ඊට පස්සේ මෙතන author title කියලා තියෙනවා. මෙතෙන්දී ඔයාගේ job category එක විදිහට ඔයාලට කරන්න පුළුවන් photographer කෙනෙක් photographer කෙනෙක් designer කෙනෙක් ඒ විදිහට මම මෙතන set කරා YouTuber කියලා. මම මේ විදිහට author title එකත් මේ විදිහට add කරලා මෙතන description එක දෙනවා. මෙතන description එක ඔයාගේ copyright එකේ දේවල්. එහෙම නැත්නම් ඔයාගේ විස්තරයක් හරි මෙතන ඔයාලට add කරන්න පුළුවන්. ඒ ටික ඔයාලට මෙතනින් add කරලා ඒ ටික කලින් කරා වගේම ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒ ටික add කරලා පස්සේ මෙතන rating වලට rating වල තියෙන 5 star rating එකක් 5 star rating එක වඩා ගන්න rating නෑ මෙතන ඉන්නේ මම 5 star rating එකක් දීලා description write කියන එකට මෙතනත් ඔයාගේ නම ඔයාලට දෙන්න පුළුවන් ඒ වගේම keyword විදිහට ඔයා කරන artwork එක උදාහරණයක් විදිහට අපි හිතමු graphic design එකක් නම් කරේ graphic design use කරලා software එක විදිහට Illustrator දිනන Illustrator මේ වලට tag ටිකක් එහෙම නැත්නම් keyword ටික මෙතන add කරන්න පුළුවන් ඊට පස්සේ මෙතන copyright status එක තියෙනවා copyright status එකේදී අනිවාර්යයෙන්ම අපි මේ unknown කියන එක ක්ලික් කරලා මෙතනින් copyrighted කියන එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ මෙතන copyright notice එක දෙන්න පුළුවන්. මෙතනින් ඔයාලා දෙන්න පුළුවන් ඔයාලට මේ ඔයා හිතනවා photographer කෙනෙක් ඉන්නවා ඔයාගත්ත image එකක් ඔයාගෙන් කවුරු හරි purchase කරලා ගන්න ඉන්නවනම් එයාට ඔයාලා contact කරගන්න ඕන විදිය. ඒ වගේම මේකේ copyright එක කොහොමද එයාට අදාළ වෙන්නේ කියන දේවල්. වගේ දේවල් මෙතන ඔයාලා notice එකක් දෙන්න පුළුවන්. ඒ වගේම copyright URL එක මෙතනින් ඔයාලට දෙන්න පුළුවන් ඔයාගේ වෙබ්සයිට් එක මොකක්ද තියෙනවා නම් ඒක දෙන්න පුළුවන් වෙබ්සයිට් එකක් එහෙම නැත්නම් ඔයාගේ සෝෂල් මීඩියා මොකක් හරි ලින්ක් එකක් Facebook Instagram ඒ වගේ මෙතනින් ඇඩ් කරලා ඔයාලට බේසික් කියන ෆෝම් එක ෆිල් කරගන්න පුළුවන් ඊට පස්සේ මම මේ විදිහට කැමරා data කියන එකට යනවා කැමරා data කියන එකේ කැමරාවෙන් අපි ගත්ත ෆොටෝ එක නම් ඒකේ auto details ටික fill කරලා තියෙනවා මේ විදිහට ඊට පස්සේ මෙතන තියෙනවා origin කියලා මේකේ image එක create කරපු date එක ඊට පස්සේ මෙතනින් ඔයාලා city එක දෙන්න පුළුවන් උදාහරණයක් විදිහට ගන්න ඔයා කොළඹ වල කෙනෙක් නම් ප්‍රොවින්ස් city එක විදිහට කොළඹ දීලා එතන province එකට western දෙන්න පුළුවන් ඊට පස්සේ country එක ශ්‍රී ලංකා එයාගේ මෙතන heading headline එක credit line source මේ ටික වලට fill කරගන්න පුළුවන් ඊට පස්සේ මම IPTC කියන එක ගිහිල්ලා මෙතනින් මම අදන ඕත විදිහට තියෙන Yohan Malinda කියලා මගේ නම හින්දා මෙතන එක පෙන්නනවා ඒ වගේම job title එක විදිහට YouTube එකේ දාන්න තියෙනවා මෙතනින් ඔයාගේ address එක ඔයාලට add කරන්න පුළුවන් ඒ city එක province ඔයාලට add කරා නම් අනිවාර්යයෙන් මෙතන fill වෙයි නැත්නම් මෙතන fill කරන්න දෙනවා city එක province එක postal code එක
country mobile numbers email website එකෙන් add කරලා මේ ඩිවයිඩ් ෆිල් කරගන්න පුළුවන්. මේක පොලෙන් ස්ක්‍රෝල් කරලා මේ ඔක්කොම ෆිල් කරගන්න පුළුවන්. මේකට උදාතේ දේවල් කාට ආගේ data add කරන්න තියෙන දේවල් මෙතනදී ඔය ඔක්කොම ෆිල් කරගන්න. ෆිල් කරලා ඉවරවන පස්සේ මෙතනින් මේක ඕකේ කරන්න. ඕකේ කරලා පස්සේ අපිට පුළුවන් ආයෙ පාරක් මේ දේවල් add වුණාද කියලා බලන්න. ෆයිල් ගිහිල්ලා ෆයිල් info ඊට පස්සේ අපිට දෙනවා document title එක test ඕකද කියලා නම විස්තර සේරම ටික තියෙනවා. මේක තමයි කාගේ data මේ විදිහට add කරන ක්‍රමය. අපි බලමු මේක ලේසියෙන්ම තප්පර කිහිපයකින් කරගන්න කොහොමද කියලා. මේක කරන්න use කරන්නේ action palette එක. action palette එක වාගේ පෙන්වන්න නැත්නම් ඔයාලා පුළුවන් window වලට ගිහිල්ලා මෙතනින් action palette එක select කරගන්න. මේ short key එක තමයි alt එක F9 එකයි. මේ action palette එක open කරගෙන මෙතනින්ම අලුතින් action එකක් create කරගන්න යන්නේ. මේ විදිහට අපි action palette එක open කරගෙන අපි මෙතනින්ද action එකක් create කරන්න යන්නේ. අපිට මේ විදිහට folders විදිහට මේ අපේ actions වෙන් කරන්න පුළුවන්. මම work කියලා වෙන් කරලා දැන් මේක තමයි මගේ copyright data ටික තියෙන්නේ. මෙතනින් මම මෙන්න මේ icon එකට click කරලා මෙතනින් set එකක් හදාගන්න. මේක මම 001 කියලා දාලා set එක okay කරලා save කරගන්නවා. ඊට පස්සේ මට දැන් action එකක් create කරන්න ඕන නම් මේ ඕන තැනක අපිට උදාහරණයක් විදිහට මම ගත්තොත් default action වල මට action එකක් create කරන්න නම් අපි ඒක select කරලා මෙතනින් action එකක් create කරාම හරි. දැන් මට ඕන 007 කියන මේකේ set එකේ action එකක් create කරන්න. මම හින්දා ඒක click කරලා ඊට පස්සේ මම මේ විදිහට action එක new action එකක් create කරනවා. දැන් action name එකට මම 002 කියලා දාලා මෙතන set එකට ආට මෙතන select කරගන්න පුළුවන්. 001 එක select කරලා දැන් මෙතන function key තියෙනවා. මෙතන function key වලින් ඔයාලට පුළුවන් කැමති key එකක් use කරන්න. එතකොට ඔයාලට මේක tag ගාලා short key එකකින් මේ data ටික ඔයාගේ art එකකට add කරන්න පුළුවන්. මම මේ විදිහට දැන් select කරනවා F9 select කරලා ඔයාලට පුළුවන් මෙතන shift එකයි F9 ද control එකයි F9 ද කියන මෙතන select කරගන්න. මම shift එකයි F9 එකෙන් select කරලා මේ action එක color එකක් දෙන්න පුළුවන්. ඔයාලට මෙතනින් color එකක් මෙතනින් select කරගන්න. මම blue කියන color එක දෙනවා. දීලා action එක record කරනවා. එතකොට මේ action එක දැන් record වෙන්න පටන් ගන්නවා. දැන් action එක record වෙනවා red dot icon එකෙන් අපිට action එක record වෙනවා ලැබෙනවා. ඊට පස්සේ මේ file ගිහිල්ලා file info ගිහිල්ලා මම මෙතන data ටිකක් දීලා තියෙන්නේ. මම මේ data ටික දීලා තියෙනවා මේ දේ පෙන්නන්න. ඔයා මේ action එක create කරනකොට අලුතින්ම document එකක් කරන් මේක කරන්න. මම මේ file info ගිහිල්ලා මෙතන මගේ details තියෙනවා. මම කලින් fill කරපු details ඉන්න. අලුතින්ම document එකක් කරන් මේ action එක create කරගන්න අනිවාර්යෙන් ඒක මතක තියාගන්න. අලුතින් document එකක් අරගෙන ඊට පස්සේ action එක මේක create කරන්න. create කරලා ඉල්ලලා තමයි මේ file info වලට ඇවිල්ලා මේ ටික fill කරන්න ඕන. දැන් document title එක test කියන එක දීලා මේ විදිහට photo title එක YouTube මේ details ටික ඉස්සෙල්ලා කරාගෙන fill කරගෙන යනවා. මේ හැමදේම fill කරගන්නවා අත්‍යවශ්‍ය දේවල් ටික fill කරලා ඉවරලා මම මේක okay කරා. click කරලා ඉවරනාට පස්සේ මෙතනින් action එක stop කරන්න. action එක stop කරන්න වෙන rectangle icon එකක් තියෙනවා. මේකෙන් action එක off කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ action එක run කරලා open කරන්න ඕනම අපි photos වලට දානවා. photos වලට මේ action එක use කරලා මේ data ටික එදින add කරගන්න. ඒ වගේම අපිට පුළුවන් මේ action එකම use කරලා උදාහරණයක් විදිහට අපි ගත්තොත් මම ෆොටෝග්‍රැෆර් කෙනෙක් නම් මට ෆොටෝස් 100ක් 200ක් edit කරලා ඒ මේකට මේ data දාන්න ගොඩක් වෙලා යනවා. action එක short key එක අපි use කරේ shift එකයි F9 එකයි. shift එකයි F9 එක ඔබා ඔයාලට මේ විදිහට මේ images 100ට 200ටම අපිට දාන්න වෙනවා. මේකට ක්‍රමයක් තියෙනවා. අපි save වෙද්දී auto action එක වැටෙන්න. ඒ කියන්නේ අපේ data ටික auto වැටෙන්න. එහෙම නැත්නම් software එක open වෙනකොට මේ හැම එවැගේම අපි මොකක් හරි image එකක් open කරාට පස්සේ action එක start වෙන විදිහට අපිට මේ දේවල් manage කරන්න පුළුවන්. අපි ඒක කරන්න කොහොමද කියලා බලමු. මේ විදිහට action palette එක off කරලා ඊට පස්සේ මම යනවා file වලට. file වලට ගිහිල්ලා මෙතන තියෙනවා
ස්ක්‍රිප්ට් කියලා. ස්ක්‍රිප්ට් වල තියෙනවා ස්ක්‍රිප්ට් ඉවෙන්ට් මැනේජර් කියලා. මේක ක්ලික් කරලා මේ විදිහට ස්ක්‍රිප්ට් ඉවෙන්ට් මැනේජර් එකට ආවට පස්සේ මම මෙතන ස්ක්‍රිප්ට් කියන එකේ නෙමෙයි අපි ඇක්ෂන් කියන එකට යන්න ඕන. ඇක්ෂන් කියන එකට ගිහිල්ලා මෙතන අපේ සෙට් එක තෝරගන්න තමයි තියෙන්නේ. මෙතන 001 කියන සෙට් එක තෝරලා ඉතින් අපේ ඇක්ෂන් එක සිලෙක්ට් කරගන්න. සිලෙක්ට් කරලා ඉල්ලා වරපුලම් මේක කොයි අවස්ථාවලද ඇඩ් වෙන්නේ කියලා සිලෙක්ට් කරගන්න. ඒක කරන්න Photoshop event කියන මේක දෙනවා මෙතන start application කියලා. මෙතන බරකට සම්මුලා අපේ application එක start වෙද්දී මේ data ටික auto add වෙන විදිහට හදන්න. එහෙම නැත්නම් අලුතින් document එකක් open කරද්දී අලුතින් document එකක් create කරද්දී ඒ වගේම document එක save කරද්දී document එක close කරද්දී document එක print කරද්දී document එක export කරද්දී එතන හැම දෙයක්ම මේ everything කියන විදිහට අපිට පුළුවන් හැම වෙලාවෙම action එක run වෙන්න දාන්න. ඒතකොට ඔයාලට ගොඩක් lazy මේ action එක run වෙනකොට ඔයාලට shortcut වල use කරලා මේකට හැම එකටම ඔයාගේ data add කර ඉන්න ඕනේ. මේ ගොඩක් වටින දෙයක්. ඉතින් ඔයාලට අවශ්‍ය කරන දේවල් select කරගන්න. මම start application click කරලා මෙතන add දෙනවා. ඊට පස්සේ මේ විදිහට උඩට add වෙනවා. ඊට පස්සේ පුළුවන් ආයි ඔන්න ගිහිල්ලා export document වලට ගිහින් ඒක add කරන්න. මේ විදිහට add කරගෙන යන්න පුළුවන්. ඔයා ඊට කලින් ඔයාලට ඕන කරන දේවල් මුලින්ම ඔක්කොම select කරගන්න. මේ everything කියන එක දුන්නත් ඔයාලා මේ හැමදේම photo වෙනවා. නැත්තම් ඔයාලට මෙතනින් වෙන්න ඕන වෙලාවට ඒක select කරගන්න දෙන්න. click කරලා done. ඊළඟ click කරා. ඊපස්සේ ඔටෝම software එක open කරද්දී නම් දුන්නේ software එක open කරද්දී copyright data ඔක්කොම කරලා ඔයාගේ සියලු විස්තර මේ image එකට add වෙලා තියෙනවා. අපි දැන් බලමු මේ add කරපු image එක දාපු අපි data ටික. මොකද වෙන්නේ කියලා. කොහොමද මේ අපි image එක add කරා කියලා අපිට දැනගන්න. ඒක බලන්න තියෙන්නේ ඔයාලට පුළුවන් මේක save කරගන්න. මේ image එක save කරලා save කරාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ PC එකේ file manager එකේ තියෙනවා details palette එකෙන් ඔයාලට පුළුවන් ඔයාගේ data add වෙලාද කියලා ඉතින් check කරගන්න. properties වලට ගිහිල්ලා ඊට පස්සේ ඔයා හිතන්න ඔයා මේ කරපු design එක ඔයා Facebook එකට upload කරා කියලා. ඔයා Facebook වගේ page එක upload කරනවා. page එක වගේ profile එකකට upload කරලා පස්සේ ඒක තව කෙනෙක් download කරගන්න, save කරගන්න. save කරගෙන එයා වෙනම page එකකින් publish කරනවා. ඒක දැකලා තව කෙනෙක් publish කරනවා. අඳුරන්නදී ගොඩාක් කිසිම අවසරයක් නැතුව මේක use කරන්න ගන්න. මේ විදිහට use කරාට පස්සේ අපිට පුළුවන් ඒගොල්ලෝ කරලා දින්න වාගේ art work එක අරගෙන තමයි මේ publish කරලා දෙන්නේ කියලා auto පුරන්න. ඒක කරන්න තමයි මේ දේවල් add කරේ. ඒක කරන්න ඔයාලට දෙන්නේ image එක download කරගෙන Photoshop එකේ open කරලා ඉස්සෙල්ලා මම ගියාගේ file info වලට ගියාට පස්සේ මේ විදිහට ඔයාගේ data වැටෙනවා. ගොඩක් ෆොටෝග්‍රැෆර්ස් ලාගේ නම් ඒගොල්ලන්ගේ data මෙතන වැටෙනවා මේ open කරද්දී. මේ විදිහට ඔයාලට ඔයාගේ data ටික බලලා ඔයාලට මේක ඔයා කරපු design එකක් කියලා ඔයාලට පුරන්න පුළුවන්. මේක තමයි සරලම copyright එකක් image එකට add කරන විදිහ මෙතනදී. ඔයාලට පුළුවන් මේ action එක export කරගන්න. අපි බලමු export කරන්න කොහොමද කියලා. මෙතනින් action එක කරලා ඉවරනට පස්සේ ඔයාලා මේ template එක මෙතන template කියන එකට ගිහිල්ලා මෙතනින් export වලට යන්න. export වලට ගිහිල්ලා මෙතනින් ඔයාලට ඕන දැනදී නමක් දීලා XMP ෆයිල් එක මෙතනින් save කරගන්න. ඊට පස්සේ ඔයාලට ඕන වෙලාවට මෙතනින් ගිහිල්ලා මෙතනින් ෆයිල් එක තෝරලා ඒක select කරත් ඔයාලට මේ details ටික fill කරගන්න පුළුවන්. හොඳයි අද වීඩියෝ එක ඉවරයි. වීඩියෝ එක හොඳ නරක ඔයගොල්ලෝ ගැටලුම් ආවා කියනවා අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න. මතක තොරතුරු subscribe button එක click කරලා මම අලුතින් වීඩියෝ එකක් දාපුවා ගමන් notification එක එනවා. ඔයාලටම සුබ දවසක්.